බඩු ටික නම් ගත්තා ෂේප් එකේ යන්න ඕනේ පොලිසියන්ට අහු වෙන්නේ නැති වෙන්න. ඈ? අර ඉන්නේ දිලිය මල්ලියා නේද? මේ අඬන්නේ. ගිහිල්ලා බලමුකෝ. මචං දිලිය මල්ලි. යාදු අයියේ. මොකෑ මේ උඹ මේ නහෙන් අඬන් ඉන්නේ ඈ? වැඩක් නෑ ඔයි ඉඳලා මං මැරෙනවා. අර මක්කටයි යකෝ තුන් මැරෙන්න හදන්නේ ඈ? ඇයි කියලා අහන්නේ ඔයි තරුසි අර Facebook එකේ සෙට් වුණ කෑල්ල. ඒකි බං අර වෙන එකෙක් එක්ක සෙට් වෙලා මට බූට් එක තිබ්බා. මං මැරෙනවා මේකට පැනලා අද මැරෙනවා මැරෙනවා. නෑ යකෝ මැරෙන්න දෙන්නේ කන පැලෙන්න තොට. ඈ මැරෙලා වැඩක් නෑ. ගම් හොඳ අඩියක්. ඈ බොන්න බොන්න තියෙනවා මොනවා හරි කමක් නෑ ගසමු ගසමු අද බොමු බොමුකෝ. ගනින්කෝ මේක අරන් ගහපිය. අම්මට උළු ගමේ බඩුනේ. දෙනවා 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 උයි දෙනවා දෙනවා. ෂාම් මෙව්වා ඉතින් අවුලක් නෑ. දැන් නම් අවුලක් නෑ ඉතින් තරුසි බෑ කිව්වත් ඒ වුණාට කමක් නෑ. හරි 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 උඹ බීපන්කෝ ඕක මේ තරුසිගෙන් වැඩක් නෑ බං රෙද්ද. විජහට මේ මකුල බාපේ මට චූපරක් සෙට් වෙලා තියෙන්නේ කොහාට හරි බාපන් විජහට. සුපිරි බඩු ඈ. ඒ මේ මොකද්ද බං අර ඈතින් නිකන් එනවා වගේ රියාදු අයියේ එකක් මොකද්ද මන් දන්නේ බං මේ පිටසක්වලෙක්ම තමයි බං. ඈ පිටසක්වලෙක් තමයි බං. අන්නු බැත්තා. ඈ සියාතු අයියේ අරකට බං කීයක් තියනවද බං? පහක් හයක්ම තියනවද මන්ද බං? චූ කරන්නනේ ඌ ඇවිල්ලා තියෙන්නේ. ඒකනේ බං. ඒකට කීයක් තියනවද බං? මේ අර මලක් ගැහුවා වගේනේ බං. බයි මචංලා. බයි බයි බයි. හරි මචං හරි.